මෙරට ඉතිහාසයේ පළමු වතාවට Facebook සමාගම විසින් මැතිවරණය සඳහා වන වෙළඳ ප්‍රචාරණයන් සඳහා දේශපාලන පක්ෂ සහ අපේක්ෂකයින් වැය කරනු ලබන මුදල් ප්‍රමාණය පිළිබඳ වාර්තාවක් නිකුත් කර තිබෙනවා. මෙම Facebook වාර්තාව ඕනෑම අයෙකුට ප්‍රවේශ වීමේ හැකියාව සහිතව නිකුත් කොට ඇති අතර මැතිවරණ ප්‍රචාරණයන් සඳහා Facebook සමාජ මාධ්‍ය හරහා සිදු කරන වෙළඳ දැන්වීම් සම්බන්ධයෙන් විනිවිද භාවයක් ඇති කිරීම මෙහි අරමුණ වනවා. ජූනි 16 වෙනිදා වන විට එළිදක්වා තිබෙන වාර්තාවට අනුව දේශපාලන පක්ෂ දේශපාලනඥයින් විසින් ඇමරිකානු ඩොලර් 15,288ක් එනම් රුපියල් ලක්ෂ 29කට අධික මුදලක් මේ දක්වා Facebook මැතිවරණ දැන්වීම් ප්‍රචාරණයන් සඳහා වියදම් කර තිබෙනවා. ඒ අතුරින් වැඩිපුරම වියදම් කර ඇති අපේක්ෂකින් මෙසේයි. වර්නන් ගුණරත්න ඩොලර් 2065යි, අංගජන් රාමනාදන් ඩොලර් 657යි, සජිත් ප්‍රේමදාස ඩොලර් 650යි, විමල් වීරවංශ ඩොලර් 617යි, නිපුන රණවක ඩොලර් 589යි, විජේදාස රාජපක්ෂ ඩොලර් 552යි, හර්ෂද සිල්වා ඩොලර් 522යි, බිනර ජයවර්ධන ඩොලර් 503යි, අජිත් මාන්නපෙරුම ඩොලර් 297යි, මහින්දානන්ද අලුත්ගමගේ ඩොලර් 279යි.